පුදුම ළමයි දැන්නම් ඉන්නේ බබා. කොහොම මොලයක් තියනවද මන් දන්නේ. ඔව් හැබැයි එහෙමනේ. දැන් ඇදෙන පරම්පරාව ඇවිල්ලා අරුම පුදුම දක්ෂතා තියන. ඔවුනේ. ඔව් ඒක. මම කියන් ආවේ ඒක නෙමෙයි. හරි. අපේ ලොකු දෝනියන් දා ඉන්නේ. ආ ඔයාගේ කියලා. ඔව්. මම කිව්වා දැන් උදේ පාන්දර නැගිලා මම ලෑස්තිනකොට දැන් ටීවී එක බලනවා. ආ ආ. හරිද? උදේ කාටුන් යන වෙලාවනේ. ඊයෙන්ද ටීවී බලනවා. මම දවස් දෙතුනක ඉඳන් මං කිව්වා පුතා ටීවී බලන්න වෙලාවක් තියාගන්න. ආ ස්ටඩිස් කරන්නත් ඕනේ. හරි. ස්කෝල වහලා තියෙන්නේ. නමුත් දැන් ඉස්සරහට ස්කෝල අරනවා මේ තමයි. ඒගොල්ලන්ගේ ස්කෝල. බස් නැර බලත් හරිද? එතකොට දැන් ඒවා ඕපන් කරපහම ආ ස්කෝල යන්න ඕනේ. ආපහු වැඩ පටන් ගන්න ඕනේ. ඒ නිසා බබා ස්ටඩිස් කරන්න දැන් මෙහෙමයි කියලා. හරිද? අහන්නේ මොනේ? දැන් මං අද උදේ ටිකක් තදින් කිව්වා. හරිද? මං කව මේ හැම වෙලේම ටීවී එක බලනව නේද? ආ කියන්නේ අහන්නේ මොනේ නේද? මං කියනවා ටීචර් කතා කරලා කියලා මං ටිකක් සැරෙන් කිව්වා. බයයි එහෙල් මල් මට කිව්ව කතාව හැම වෙලේම අප්පච්චි ටීචර් ගැනම තමයි කතා කරන්නේ කියන්නද අම්මට